Hello friends, welcome to Ushan YouTube channel. මේ වීඩියෝ එකේ මම ඔයාලට කියා දෙන්න යන්නේ copyright claim සහ video ranking අතර මොකක් හරි සම්බන්ධයක් තියෙද ඒක ඇත්තටම ඔයාලට ඉස්සරහට issue එකක් වෙන ප්‍රශ්නයක් වෙයිද මේක තමයි වීඩියෝ එකේ අද මම ඔයාලට කියා දෙන්නේ. ඉතින් වීඩියෝ එකට යන කලින් මතක් කරන්න ඕනේ ඔයාලා තාමත් Ushan channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක click කරලා මගේ channel එකත් එක්ක දිගටම රැඳී ඉන්න. ඉතින් ඔයාලා දන්නවා copyright claims කියන්නේ YouTube එකේ අපි videos දානකොට ඒකට තියෙන ගොඩක් වෙලාවට background music එකකට ඒ වගේ දෙයකට YouTube එකේ අපිට copyright claim එකක් වැදෙනවා. දැන් මේ copyright claim එකක් වැදුනහම ගොඩක් වෙලාවට අපිට මේ video එකෙන් earn කරන්න බෑ. ඒ වගේම අපි සාමාන්‍ය monetization කියන එක ඉල්ලන්න කලින් අපේ දැන් තියෙන අලුත් updates අනුව copyright claims තියෙන videos තිබ්බොත් monetization ගන්න ගොඩක් ප්‍රශ්නයක් වෙනවා. මේ copyright claim කියන එකත්. ඉතින් මේ copyright claim කියන එක තියෙන videos තියෙන අනිවාර්යෙන් ගොඩක් වෙලාට ඒ videos remove කරලා monetization ඉල්ලන්න. හැබැයි ඒකත් එක්ක තියෙන මතක තියාගන්න ඕනේ ප්‍රශ්නේ තමයි ඔයාලා එහෙම videos remove කරනකොට ඒ වලට ආව watch hours ටික remove වෙනවා. ඒකින්ද ගොඩක් පරිස්සමෙන් මේ දේ කරන්න. දැන් මේ වීඩියෝ එකේ ප්‍රධානම මම දැන් ඔයාලට කියා දෙනවා කිව්වේ මේ copyright claim තියෙන videos normal videos වගේම rank වෙනවද? ඇත්තටම අපි YouTube එකට videos upload කරාම අපි ඒවට tags දානවා, title දානවා, description දානවා. මේ විවිධ දේවල් දාලා අපි videos rank කරන්න try කරනවා. දැන් copyright claim එකක් වැදුනොත් ඇත්තට මේ video එකක් normal video එකක් වගේ rank වෙනවද කියන ප්‍රශ්නේනේ තියෙන්නේ. ඇත්තටම සරලව කිව්වොත් ඔව් rank වෙනවා. දැන් videos normal videos වගේම rank වෙනවා. හැබැයි අර කලින් කිව්වා වගේම earn කරන්න බෑ. ඒ videos වලට හොඳට views එනවා, video එක සමහරවිට first page එකේම rank වෙනවා. ඒ දේ තියෙනවා. ඉතින් ඒක නිසා අර monetization කියන එකත් එක්ක තමයි මේ ඇත්තට මේ copyright claim එක ගොඩක් ප්‍රශ්නයක් වීමේ හැකියාව තියෙන. ඒ වගේම ඔයාලා channel එක ඉස්සරහට කරගෙන යනකොට ඒ කියන්නේ monetization දැනටමත් අරන් නම් තියෙන්නේ. ඉස්සරහට කරන් යනකොට අනිවාර්යයෙන්ම මේ copyright claims අඩුවෙන් තියාගන්න බලන්න. ඒ කියන්නේ සාමාන්‍යයෙන් 3ක් 4ක් වැදුනට එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි ඊටාම ලිමිට් කරගන්න මේ copyright claims කියන issue එක. ඉතින් copyright claims ගැන කතා කරනකොට අනිත් දේ තමයි ඔයාලට කියන්න තියෙන වැදගත් දෙයක් තමයි මම කලින් videos හදලා තියෙනවා copyright claims වැදෙන්නේ නැති විදිහට background music ගන්න කොහොමද? ඒකට ගොඩක් videos තියෙනවා මම card එකකිනුත් දක්වන්න. ඉතින් ඒ videos උත් බලන්න. ඉතින් videos ranking කරගැනීමේ සම්බන්ධව ප්‍රශ්නයක් නැහැ. ඉතින් video එක හොඳයි නම් අනිවාර්යයෙන්ම like කරන්න, share කරන්න, comment කරන්න. බොහොම ස්තුතියි මගේ වීඩියෝත් එක්ක එකතු වුණාට.